මගේ නායකයෙක් විදියට පළවෙනි මැච් එක සහ පළවෙනි තරගාවලිය. ඉතින් කණ්ඩායමක් විදියට අපි T20 කණ්ඩායම අද තමයි මුලින්ම පුහුණු වීම වල නිරත වෙන්නේ. ඉතින් අපි වන්ඩේ තරඟ තුන හොඳට ක්‍රීඩා කරලා ඒකෙන් අපි ජයග්‍රහණය කරලා අපි T20 වලට එනකොට අපි හොඳ රිද්ම් එකක ඉන්න. ඉතින් ඒක T20 තරඟ තුනෙත් කන්ටිනියු කරන්න තමයි බලාපොරොත්තු. අපිට තව මාස පහකින් තියෙනවා T20 World Cup. ඒක තමයි අපේ මේන් ෆෝකස් එක වෙන්නේ. මොකද අපිට තියෙන මාස පහක් වෙන පොඩි කාලයක්. ඉතින් නායකයෙක් විදියට මම බලාපොරොත්තු වෙන්නේ අපිට මුලින්ම අපේ ෆීල්ඩින් අපි ඉම්ප්‍රූව් කරගන්න ඕන. මොකද ෆීල්ඩින් වලින් තමයි අපිට තරඟයක් ජයග්‍රහණය කරන්න ලේසිම විදිය. ඉතින් ඒක ඉම්ප්‍රූව් කරගෙන ඊට පස්සේ අපි බැටින් බෝලින් ඒ තුනම ඉම්ප්‍රූව් කරගන්න තමයි බලාපොරොත්තු. අපිට තියෙන මාස පහක් වගේ පොඩි කාලයක්. ඉතින් අපිට තියෙනවා තරඟාවලි තුනක්, සිම්බාබ්වේ, ඇෆ්ගනිස්තාන්, බංග්ලාදේශ්. ඉතින් ඊට අමතරව අපි බලාපොරොත්තු වෙනවා තව T20 තරඟාවලියක් ක්‍රීඩා කරන්න වර්ල්ඩ් කප් එකට කලින්. ඉතින් ඒ තරඟ ටික හොඳින් ක්‍රීඩා කරලා ඒකෙන් අපි කන්ෆිඩන්ස් අරගෙන තව මාස පහකින් එන T20 වර්ල්ඩ් කප් එක ජයග්‍රහණය කරන්න තමයි නායකයෙක් විදියට සහ කණ්ඩායමක් විදියට අපි බලාපොරොත්තු වෙන්නේ. මම මුලින්ම කියන්න ඕන, මම නායකත්වය ගත්තා මම මුලින්ම ටීම් එක ප්ලේ කෙනෙක් කන්සිඩර් කරද්දී බලන්න මුලින්ම ෆීල්ඩින්. මොකද අපි කොච්චර හොඳට බැට් කරත් බෝල් කරත් ෆීල්ඩින් නැත්තම් ඒ ප්ලේගේ ගොඩක් අමාරුයි කණ්ඩායමක් විදියට තරඟ ජයග්‍රහණය කරන්න. ඉතින් අපි පහුගිය කාලේ අපි පොඩි පසු බෑමක හිටියා. ඒත් අපි දැක්කා සිම්බාබ්වේ තරඟාවලියේ ODI තරඟාවලදී අපි හොඳින් පන්දු රකිනවා අපේ ක්‍රීඩකයෝ. ඉතින් කණ්ඩායමක් විදියට අපි අපේ ෆීල්ඩින් පර්සන්ටේජ් එක අපි පුළුවන් තරම් උඩට ගේන්න තමයි ප්ලෑන් කරන්නේ. මොකද නායකයෙක් විදියට මම හැම දිනාගෙම බලාපොරොත්තු වෙන්නේ ෆීල්ඩින් නම්බර් 1 වෙන්න ඕනේ. ඉතින් ඒක ඉදිරියට ගෙනියන්න තමයි බලාපොරොත්තු. මේ තරඟාවලියෙත් අපිට අපේ කණ්ඩායම බැලුවොත් හොඳ සමබර කණ්ඩායමක් ඉන්නවා. සීනියර් ප්ලේයර්ස් ලෙවල් ඉන්නවා ටීම් එකට, ඒ වගේම පොඩි ප්ලේයර්ස්ලා ඉන්නවා ටීම් එකේ. ඉතින් ඒ යංග් ප්ලේයර්ස්ලාට එක්ස්පීරියන්ස් එකත් ගන්න පුළුවන් සීනියර් ප්ලේයර්ස් ලෙවල් ඉන්නවා. ඉතින් ඒක ගොඩක් ලොකු දෙයක්. මොකද එතකොට තමයි අපිට ඊළඟ අවුරුදු කීපේ අපේ ක්‍රිකට් ඉස්සරහට ගෙනියන්න පුළුවන් වෙන්නේ. මොකද ඉන්න සීනියර් ප්ලේයර්ස්ලගෙන් අපේ යංග් ප්ලේයර්ස්ලා දෙයක් ඉගෙන ගත්තොත් තමයි ඉදිරි අවුරුදු 3-4 අපිට ක්‍රිකට් ඉස්සරහට තව අපේ තියෙන තත්ත්වයට වැඩිය උඩට උස්ස ගන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් වටිනවා සීනියර් ප්ලේයර්ස්ලත් මේ තරඟාවලියේ ක්‍රීඩා කරන. මම නායකයා කියන දේ ගොඩක් ලොකුවට මම මගේ ඔළුවට දාගන්න කැමති නැහැ. මොකද මම ක්‍රීඩකයෙක් විදියට මම T20 වල හොඳින් දක්ෂතා දක්වලා තියෙනවා. ඉතින් මම බලාපොරොත්තු වෙන්නේ මගේ උපරිම දේ මම නායකත්වයේ දරුවත් නැතත් මම කණ්ඩායමට කරන්න. ඉතින් ඒක නායකයෙක් විදියට මම දකින්නේ මට මම ටීම් එකට දෙන දේ මට අනිත් අයගෙන් මම ගන්නෙ කොහොමද කියන එක. ඒක තමයි මම කියන්නේ නායකයෙක් විදියට ගොඩක්ම බලාපොරොත්තු වෙන්නේ. එහෙම නැතුව මං ප්‍රෙෂර් එකක් දාගෙන නායකත්වයේ දරන එක නෙවෙයි. ඉතින් මං නායකයෙක් විදියට බලාපොරොත්තු වෙනවා මගේ පර්ෆෝමන්ස් සහ ටීම් එකේ අනිත් අයගේ පර්ෆෝමන්ස් හැමදේම උස්සගෙන ක්‍රීඩා කරන්න. සැලසුම කියන්නේ මුලින් කතා කරා වගේ මම මුලින්ම ෆීල්ඩින් තමයි බලාපොරොත්තු වෙන්නේ හොඳින් ෆීල් කරන්න. ෆීල්ඩින් නම්බර් 1 තියෙන ඕන කණ්ඩායමක් ස්පෙෂල් T20 තරඟ ජයග්‍රහණය කරන්න. ඉතින් ඊට අමතරව මම බලාපොරොත්තු වෙනවා සීනියර් ප්ලේයර්ස්ලත් කීප දෙනෙක් කණ්ඩායම ඉන්න. ඉතින් අපි බලන්නේ තරගයෙන් තරගය කොහොමද ක්‍රීඩා කරලා ජයග්‍රහණය කරන්න කියලා. මොකද අපිට තව ඉන්ටර්නැෂනල් මැච් 9යි තියෙන්නේ T20 වර්ල්ඩ් කප් එකට කලින්. ඉතින් ඒක නිසා අපි මේ මැච් 9 කොහොමද තරගයෙන් තරගය ක්‍රීඩා කරන්න කියන එක තමයි බලාපොරොත්තු වෙන්නේ. මට T20 විකට් 100 ගන්න තව විකට් 9යි අවශ්‍ය ඉන්ටර්නැෂනල් විකට් 100 ගන්න. ඉතින් ඒක මෙහෙමයි මම බලාපොරොත්තු වෙනවා ඊළඟ තරඟ කීපේදී ඒක ලබා ගන්න. ඉතින් ඒක තමයි මගේ තියෙන මූලිකම එම් එක. ඊට අමතරව තරඟ ජයග්‍රහණය කරන එක. මම USA වල ක්‍රීඩා කරලා නැහැ. ඒ වුණාට මම USA වල දැක්කා ගිය වසරේ තිබුණු T20 ටූර්නමන්ට් එක. ඒ වගේම කැරබියන් වල අපි සෙල්ලම් කරලා තියෙනවා අපි දන්නවා. අපිට තවත් ලොකු දෙයක් තමයි අපේ විකට් සහ සමානයි හේ විකට් සුත්. ඉතින් අපි ඒක නිසා පුළුවන් තරම් බලාපොරොත්තු වෙන්නේ වැඩි තරඟ ප්‍රමාණයක් ලංකාවේ ක්‍රීඩා කරන්න. මොකද විකට් එක හා සමානයි. ඉතින් ඒ ක්‍රීඩා කරලා ඒ ලැබෙන අත්දැකීම් එක අපි T20 වර්ල්ඩ් කප් එකට යන්න තමයි බලාපොරොත්තු. අපේ T20 ටීම් එක ගත්තොත් අපි T20 පසුගිය කාලෙම T20 තරඟ හොඳින් ක්‍රීඩා කරලා තියෙනවා.
ඉතින් අපි T20 ඒෂියා කප් එක ජයග්‍රහණය කරලා තියෙනවා මීට වසර දෙකකට කලින් ඉතින් ඒ අප්‍රෝච් එක වෙනසක් වෙන්නේ නැහැ මොකද මම නායකයෙක් විදියට නිතරම පොසිටිව් වෙන්න කැමති කෙනෙක්. ඉතින් මම නායකයෙක් නොවි ක්‍රීඩා කරද්දිත් මම ගොඩක් ඒක විශ්වාස කරන කෙනෙක්. ඉතින් ඒක නිසා මම බලාපොරොත්තු වෙන්නේ අපි කණ්ඩායමක් විදියට හැම තරගයකටම පොසිටිව් විදියට යනවා. LPL කියන්නේ ෆ්‍රැන්චයිස් ක්‍රිකට් එකක්. ඉතින් ඒකේ මම මේ වෙලාවේ කණ්ඩායමේ සංයුතිය බැලන්ස් කරන්න තමයි මේ දේ කරේ. ඉතින් මම ඒක මට ඕන වෙලාවක කරන්න පුළුවන් දෙයක් කියලා මම විශ්වාස කරන මොකද මම ඉන්ටර්නැෂනල් මැච් වලත් මම එක් කරලා තිනවා T20 තරඟවල. ඉතින් මම ඒක තාම අපි ඩිසයිඩ් කරලා නැහැ හරියට මොකද අපිට හොඳ කණ්ඩායම් සමබර කණ්ඩායමක් ඉන්නවා. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මගේ ඉක්මනින් ලබුණු ලබා ගන්න ඕන වෙලාවට මම ඇවිල්ලා ඉක්මනින් ඒ දේ කරලා දෙන්නම්.